Hi guys, Tech Simple Easy. අද අපි Microsoft Excel series එකේ 14 වෙනි එපිසෝඩ් එකත් එක්ක තමයි සම්බන්ධ වෙන්නේ. ඔයාලා මීට කලින් මගේ එපිසෝඩ් 12යි 13යි බැලුවේ නැත්නම් ඒ දෙක බලලා මේ වීඩියෝ එක බලන්න. මොකද මම logical functions වල basics නැත්නම් අපි කිව්වොත් logical test එකක් කරන හැටි සහ if function එක ගැන මම මේ වීඩියෝස් දෙකේ තමයි complete කරේ. මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ nested if function එක ගැන. nested if function ඒ කියන්නේ if function එක ඇතුලේ තවත් if functions අපි දීලා කොහොමද මේ result එක කියන්නේ අපිට ඕන විදිහට result එකක් ගන්න. මම මෙතනදී උදාහරණයක් විදිහට ගත්තා student group එකකුයි යාලට හම්බෙච්ච exam එකක marks ටිකකුයි. එතකොට මගේ marking scheme එක තමයි 50ට වඩා අඩු වුණොත් එයා fail, 50ට වඩා වැඩි වුණොත් එයා pass, සහ 75ට වඩා වැඩි නම් එයාට distinction එකක් කියන එක. අපි කොහොමද බලමු මේ nested if function එක use කරගෙන මේ result තුන මේ marks වලට ගැලපෙන්න හදාගන්න කියලා. එතකොට අපි කොහොමද if function එකක් දාන්නේ? අපි equal sign එක දාලා if කියලා type කරලා වරහන් open කරනවා. එතකොට අපෙන් යාලා අහනවා logical test එක මොකක්ද කියලා. logical test එක මම කිව්වා වගේම ඔයාලා මගේ 12 වෙනි episode එක බලන්න. ඒකෙදි logical test එක මම කියලා දීලා තියෙනවා මොනවද logical test එකක් කියන්නේ කියලා. මෙතනදී logical test එක විදිහට මම කරන්න යන්නේ මේ marks මේ මාක් එක නැත්තම් මේ 55 කියන මාක් එක විශාලයි 75ට වඩා නම් ඒ කියන්නේ 55 කියන මාක් එක 75ට වඩා විශාලයි නම් කමාවක් දැම්මම මට වෙන්න ඕන එයාට distinction එකක් දෙන්න. ඒතර distinction කියන්නේ අපේ text value එකක්. ඒ කියන්නේ අපිට value if true කියන එක කියන්නේ B4 කියන නැත්තම් 55 මාක් එක 75 වලට වඩා වැඩි නම් අපිට එන්න ඕන උත්තරය අපි ගන්න යන්නේ text එකකින්. එතකොට මම ඔයාලට 13 වෙනි එපිසෝඩ් එකේ දීලා තිනවා කොහොමද ටෙක්ස්ට් එකක් ගන්නෙ වැලියු එකක් විදිහට කියලා නැත්නම් ටෙක්ස්ට් එකක් කොහොමද අපි රිසල්ට් එක විදිහට ගන්න කියලා. එතකොට අපි අනිවාර්යයෙන්ම උද්දෘත කොමා යටතේ තමයි මේක දාන්න ඕන. ඒක distinction කියලා. ඊළඟට ආපහු කොමාවක් දැම්මම අපෙන් අහනවා මේක වැරදි නම්. ඒ කියන්නේ B4 කියන එක 75 වලට වඩා වැඩි නැත්තම් මොකද කරන්න කියලා. එතකොට මගේ මාකින් ස්කීම් එකේ වලට පේනවා 75 වලට වඩා වැඩි නැත්තම් 50ට වඩා අඩුයි නම් නැත්තම් 50ට වඩා වැඩි නම් තමයි මෙයාට පාස් එක හම්බෙන්නේ. ඒතර අපේ ඊළඟ තර්කය තමයි if කියලා දාලා වරහන් ඕපන් කරලා අපිට දෙන්න පුළුවන් ඊළඟ තර්කය 55 කියන එක 50ට වඩා වැඩි නම්. ඒ කියන්නේ 50ට වඩා වැඩි නම් එයාට අපි කියනවා කමා එකක් දාලා අපිට පාස් කියන මාක් එක දෙන්න කියලා. ඒ කියන්නේ පාස් කියන රිසල්ට් එක දෙන්න කියලා. එතකොට මම මෙහෙම පාස් ගහන්න බෑ. මම ඒක අනිවාර්යයෙන්ම උද්දෘත කමා යටතේ ගහන්න ඕන පාස් කියන මාක් එක. ඊට පස්සේ අපි ආපහු කමා ගහුවම එයාලා අහනවා if it is also false. ඒ කියන්නේ ඒකත් ඇත්තටම ඒ කියන්නේ ඒකත් වැරදි නම් ඒ කියන්නේ 50ට වඩාත් වැඩි නැත්තම් මොකද කරන්න කියලා. එතකොට අපි කියනවා fail කියන රිසල්ට් එක දෙන්න කියලා. අපි දැන් බලමු කොහොමද මම දාපු ෆෝමියුලා එකෙන් අපිට එන රිසල්ට් එක කියලා. 55ට වඩා වැඩි. ඒ කියන්නේ 55යි මෙයාගේ ලකුණු 50ට වඩා වැඩි. ඒ කියන්නේ යාට පාස් මාක් එකක් ආවා. මේ විදිහට මේ ඔක්කොටම මේක කොපි කරන්න පුළුවන්. කොපි කරාම අපි බලමු මේ එන උත්තර ටික හරියද කියලා. 35යි කියන්නේ 50ට වඩා අඩුයි. යා ෆේල් වෙන්න ඕන. 65 කියන්නේ 50ට වඩා වැඩි. යා පාස්. 85යි කියන්නේ 75ට වඩා වැඩි. ඒතකොට යාට ඩිස්ටින්ක්ෂන් එක 15 45 කියන්නේ ෆේල්. 55 55 පාස්. 30 ෆේල්. 60 පාස්. 65 පාස්. 70 පාස්. 45 ෆේල්. ඒතර nested if function එක කියලා කියන්නේ if function එක ඇතුලේ තවත් if functions කිහිපයක් use කරගෙන ඒ කියන්නේ අපි තවත් logics දීදී අපිට එන result එක වෙනස් කරගන්නවා. ඔව් නැත්නම් ඔයාලට පුළුවන් මේක මීට වඩා categories නැත්නම් මීට වඩා marking scheme එක big මේ ලොකු කරලා ඊට අදාළව මේ if formula එක මම කියලා දුන්න විදිහටම කරගෙන යන්න. මම හිතනවා ඔයාලට මේ nested if function එක ගැන හොඳ දැනුමක් ලැබෙන්න ඇති කියලා. ඒ වගේම ඔයා මගේ 12 වෙනි එපිසෝඩ් එක සහ 13 වෙනි එපිසෝඩ් එක බලුවේ නැත්නම් ඒකත් මේ logical function වලට අනිවාර්යයෙන්ම වැදගත් වීඩියෝස් දෙකක්. ඒ දෙකත් එහෙනම් ඔයාලා අනිවාර්යයෙන්ම බලන්න. එහෙනම් මේ වගේම තවත් වීඩියෝ එකකින් හමු වෙමු.